කාලි මාතාව විනාශයත් ආරක්ෂාවත් එක්ව ඇති ශක්තිමත් දේවිය. කාලි මාතාව හින්දු ආගමට අයත් ශක්තිමත්ම දේවියකි. ඇය කාලය, විනාශය සහ නැවත උත්පාදනය නියෝජනය කරන මහා ශක්තියක් ලෙස විශ්වාස කරයි. අධර්මය විනාශ කර ධර්මය රැක ගැනීම සඳහා කාලි මාතාව උපත ලැබූ බව පුරාණ කතාවල සඳහන් වේ. ඇයගේ රූපය භයානක ලෙස පෙනුනත් ඒ තුළ සැඟවී ඇත්තේ අයුක්තියට එරෙහි ආරක්ෂාවත් භක්තයන්ට දෙන බලයත්ය. කාලි මාතාවට භක්තියෙන් යාඥා කරන අයට භය, නරක බලවේග සහ අසාධාරණයෙන් ආරක්ෂාව ලැබේ යැයි විශ්වාස කරයි.